ගොඩක් කරන්නට අප බලාපොරොත්තු තබා තිබෙන්නේ. සූදානම් ආරම්භක පන්දු වාරය සඳහා මනපාත එක්සත් ආරම්භක පන්දු යවාන නිශාන්ත කෘෂ්ණ කුමාර් කැඳවා තිබෙන ආරම්භක පන්දු වාරය සඳහා මගින් පන්දු යවන්නේ සසිදු මිහිරන් සමග කුමාරනි ආරම්භක තොඩකින් දී සසිදු මිහිරන් කුමාරා දෙදෙනාම ක්‍රීඩා තුළ කදිම අත්දැකීම් ඇති ක්‍රීඩකයින් දෙදෙනෙක්. සසිදු මිහිරන් පාරක් යොමු කර ගනිමින් ලකුණක් ලබා ගන්නවා. පන්දු හොඳින් නතර කර ගන්නා පන්දු රකින ක්‍රීඩකයා ලකුණු 34ක පිළිතුරක් ලබා යමින් සිටින්නේ. මේ නිලම් මානසික වයිකින්ග්ස් ක්‍රීඩකයා අතිරේක ක්‍රීඩකයන් ලෙස හසත් ඉරේෂාන් සහ බුද්ධික යන ක්‍රීඩකයින් දෙදෙනා කණ්ඩායමට මනපාත එක්සත් ක්‍රීඩකයින් අන්තර්ගත කරගෙන කටයුතු කරන්නේ. තමන්ගේ සීමාව කරා සෙමින් නගනවා. නිශාන්ත කුමාර පන්දු යොමු කරන පන්දු යවන නිත්‍ය ආරම්භක පන්දු යවන නිශාන්ත කුමාර සසිදු මිරාන් යොමු කරලා පන්දු පහර ගුණු වැඩි වෙනවා. හසන්ත රෝෂාන් අතට පන්දු අතහැරෙන්නේ නිලම් මහර සමාජිකයා අතින් උඩ පන්දු අතහැරී තිබෙන්නේ. හසන්ත රෝෂාන් උත්සාහය කරනවා පන්දු රැක ගන්නට අතරේ ක්‍රීඩකයා අතේ වැදුණු පන්දු සුවසේ පතිත ලැබෙන්නේ. මේ හර්ෂන්ත රෝෂාන් අතින් උඩ පන්දු අතහැරී තිබෙන්නේ. නිශාන්ත කුමාර සාර්ථක පන්දු වාරයක් නිමා කරද්දී ජීවන් තුසිතට පන්දු වාරයේ වගකීම ලබා දෙනවා.